ආයුබෝවන් අපේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මේ වගේ රසවත්ම ආහාර පහසුවෙන් නිවසේදීම හදන හැටි ඉගෙන ගන්න මේ වීඩියෝ එක පහළ තියෙන subscribe button එකයි ඊට එහා පැත්තේ තියෙන පුංචි සීනුවයි ඔබලා අපේ channel එකට එකතු වෙන්න. අද මම පෙන්වන්න යන්නේ අපි හැමෝම දන්න පරිප්පු වඩේ එහෙම නැත්නම් මසල වඩේ කොහොමද පහසුවෙන් නිවසේදීම හදාගන්නේ කියලා. ඒකට අපිට ඕන කරනවා විනාඩි 20ක් පොඟව ගත්ත කඩල පරිප්පු ග්‍රෑම් 250ක්, රතු ලූණු ගෙඩි කිහිපයක්, කරපිංචා, කෑලි මිරිස්, අමු මිරිස් කරල් කිහිපයක්, ගම් මිරිස් කුඩු, ඒ වගේම ලුණු කුඩු. මේ තමයි ඒ අවශ්‍ය ද්‍රව්‍ය ටික. මුලින්ම අපි කරන්න ඕනේ කඩල පරිප්පු අඹර ගන්න එක. ඒකට ඕගොල්ලන්ට ග්‍රයින්ඩ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ගොඩාක් පිටිගතිය එන්නේ නැති විදිහට මේ වගේ කෑලි ඉතුරු වෙන විදිහට අඹර ගන්න ඕනේ. ඊළඟට අපි කරන්න ඕනේ රතු ලූණු, අමු මිරිස්, කරපිංචා කෑලි වලට කපා ගන්න එක. පරිප්පු වඩේ එක කනකොට ඒකේ කෑලි හැපෙද්දි තමයි වඩාත් රසවත් වෙන්නේ. ඕගොල්ලන්ට මතක ඇතිනේ කඩෙන් ගන්න පරිප්පු වඩේ එකේ කෑලි හැපෙනකොට ඒව කොයිතරම් රසවත්ද කියලා. දැන් අපි අඹරගත්ත කඩල පරිප්පු එකට අපි ලියාගත්ත ඔක්කොම දේවල් එකතු කරන්නයි යන්නේ. මෙතන තියෙනවා මම ලියාගත්ත අමු මිරිස්, ඒ වගේම රතු ලූණු, කරපිංචා, ඊට අමතරව අපි එකතු කරනවා කෑලි මිරිස්, ඒ වගේම ගම් මිරිස් කුඩු. මේ දේවල් එකතු කරගත්තට පස්සේ අපි ලුණු කුඩු එකතු කරගන්නත් ඕන. ඉතින් ඕගොල්ලන්ට එතනදී ඕගොල්ලන්ගේ රස අනුව ලුණු කුඩු එකතු කරගන්න පුළුවන්. මේ ඔක්කොම ටික එකතු කරගත්තට පස්සේ අපි මේක මිශ්‍ර කරගන්න ඕනේ. මං මෙතනදී හැන්දක් යොදාගෙන තියෙනවා. ඕගොල්ලන්ට අතින් උනත් මිශ්‍ර කරගන්න පුළුවන්. මං දැන් වීඩියෝ එක ටිකක් වේගෙන් දාලා පෙන්නන්නම්. කොච්චර දුරකට මිශ්‍රණය එන්න ඕනේද කියලා ඕගොල්ලන්ට අදහසක් ගන්න පුළුවන්. බලන්නකෝ හැම තැනටම එකම විදිහට මිශ්‍ර වුණාම අපේ හැම වඩේකම එකම රසයක් තියෙනවා. දැන් මම මිශ්‍ර කරගෙන ඉවරයි. මේ තමයි මේ මිශ්‍රණය. ඊළඟට අපි වඩේ හදන්නයි යන්නේ. මුලින්ම මම මිශ්‍රණයෙන් ටිකක් අතට අරගෙන ගුලියක් ආකාරයට තද කර ගන්නවා. මේ විදිහට අපි ටිකක් තද කරලා ඒක අපි අල්ල උඩින් තියාගෙන ඇඟිල්ලෙන් පරිප්පු වඩේ හැඩේ එන විදිහට හදා ගන්න ඕනේ. ඕගොල්ලන්ට පේනව නේද? මෙන්න මේ වගේ පරිප්පු වඩේකේ හැඩේ එන විදිහට හදාගත්තොත් තමයි අපිට කඩේ විදිහටම රස බලන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට හදාගත්ත මසාලා වඩේක මම පැත්තකින් තියලා මගේ මිශ්‍රණයෙන් මම අනිත් මසාලා වඩේ ඔක්කොම ටික හදා ගන්නවා. මේ තමයි ඒ බදින්න සූදානම් කරගත්ත මසාලා වඩේ. ඊළඟට තෙල් තාච්චියක් ලිපේ තියලා තෙල් රත් වෙනකොට පරිප්පු වඩේ බෙද ගන්න ඕනේ. ඕගොල්ලන්ට පේනවනේ මෙන්න මේ වගේ රන්වන් පාටට ආවහම ඒකේ තෙල් බේර ගන්න පැත්තකින් අයින් කරලා තියන්න ඕනේ. ඒ විදිහට අපි හදාගත්ත ඔක්කොම පරිප්පු වඩේ ටික රන්වන් පාට වෙනකන් බෙදගමු. වැඩිය දාන්න යන්නත් එපා. එහෙම වුණොත් තෙල් රත් වෙන එක අඩු වෙයි. මේ තමයි හදාගත්ත රසම රස පරිප්පු වඩේ.
ඔබත් නිවසේදීම මේ වගේ රසවත්ම ආහාර හදනවා වගේම අපේ වීඩියෝස් වලට ලයික් කරන්නත්, කමෙන්ට් කරන්නත්, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.